ඒ අලුත් ප්‍රින්සිපල් එනවා බං. ආයුබෝවන් ළමයි. ආයුබෝවන් සර්. අපේ සුමන සර් නම් රත්තරන් සර් කෙනෙක් සර්. ආ පවුමක් කීයද දන්නේ නෑ නේ. ඒක නම් දන්නේ නෑ සර්. උඹ මොකද ඔය ඈත ඉන්න මී නම්බෙක් දිහා මී නෑම්බියක් බලාන ඉන්නා වගේ බලාන ඉන්නේ? කෙලින් වෙයන්. අද අපි බලමු මේ ළමයින්ගේ දැනුම මට්ටම කොහොමද කියලා. ඔය ළමයා අද අපි කතා කරමු භූගෝලය ගැන. වැඩක් නෑ සර් කතා කරලා ඊයේ පිට්ටනියට ගිහිල්ලා බෝලේ ගූ ගොඩක වැටිලා එන්න අමාරුවෙන් බේරගත්තේ සර්. භූගෝලේ නෙවෙයි යකුනේ, භූගෝලය. හරි, අපි ඒක අමතක කරමු. අපි දැන් යන් සංගීතේ. කොහෙද උඹලා ඔය යන්නේ? මියුසිකල් ෂෝ එකකට යමු කියලා කිව්වේ. වාඩි වෙයල්ලා මං කීවේ සංගීත පාඩම ගැන. හරි, මම දැන් සංගීතයෙන් ප්‍රශ්නයක් අහන්න යන්නේ. ඔය ළමයා බලුප් පුක හොයාගත්තේ කවුද? බල්ලගේ පුක මොකද්ද? මොකක්ද උඹ කීවේ? බල්ලගේ පුක බලුප් එක හොයාගත්තේ කවුද කියලා අහන්නේ. උන්ගේ තියෙන නැහැදිච්චකම.